අපි බලමු සුප් එක හදන්න මොනවද අවශ්‍ය කරන්නේ කියලා. අපිට ඕන දෙහි භාගයක්. සුදු ලුණු මේ විදිහට තලා ගන්න ග්‍රෑම් 15ක්. ඉඟුරු මේ විදිහට තලා ගන්න ග්‍රෑම් 10ක්. එතකොට මම ගම්මිරිස් භාගයට කුඩු කරගෙන තියෙනවා ග්‍රෑම් 10ක්. ලීස් මේ විදිහට කපා ගන්න ග්‍රෑම් 100ක්. ලුණු රස අනව ගන්න. බිත්තර 2යි. කැරට් මේ විදිහට කොටු කපා ගන්න ග්‍රෑම් 200ක්. කුකුල් මස් 500යි. සොයා සෝස් මේස හැඳි 2යි. ක්‍රෝන්ෆා මේස හැඳි 3යි. තක්කාලිත් කොටු කපා ගන්න ග්‍රෑම් 150ක්. වතුර ලීටරයයි 300ක් ගන්න. ලුණු කොළ ග්‍රෑම් 50ක් මම අරන් තියෙනවා මේ විදිහට රවුම් කපාගෙන තියෙන්නේ. ඔලිව් ඔයිල් මේස හැඳි 2යි. මේ ටික තමයි අපිට අවශ්‍ය කරන්නේ. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. අපි මුලින්ම කෝන් ෆ්ලවර් ටික දිය කරගමු. මම කෝන් ෆ්ලවර් ටික දිය කරගන්න වතුර ml 100ක් පාවිච්චි කරනවා. අපි කෝන් ෆ්ලවර් ටික දිය කරගෙන එක පැත්තකින් තියලා දෙමු. අපි බිත්තර දෙකක් කඩලා මික්ස් කරගමු. දැන් මම යන්නේ සුප් එක හදන්න. අපි මුලින්ම වතුර එකතු කරනවා. ඇලිපොන් එකේ තියෙන්නේ. ඊට පස්සේ කුකුල් මස් ටික අපි දානවා. දැන් අපි මේකට වතුර එකතු කරා ඊළඟට කුකුල් මස් එකතු කරා. ඒකම අපි එකතු කරනවා. මම වතුර එකතු කරේ මම වතුර ලීටර 1.300ක් ගත්තා. ඒකෙන් වතුර ලීටර 1.200යි. මොකද 100කින් මම කෝන් ෆ්ලවර් ටික දිය කරගෙන තියෙනවා. ඊට පස්සේ ඉඟුරු සුදු ලුණු ටික එකතු කරනවා. ඊට පස්සේ ගම්මිරිස් ටික එකතු කරනවා. කැරට් ටිකත් එකතු කරනවා. තේ හැන්දෙන් කපලා එකක් දානවා. අපි සෝයා සෝස් ඔක්කොම එකතු කරාට පස්සේ අන්තිමේට ලුණු රස වලලා ලුණු එකතු කරනවා. අපි දැන් මේක වහලා වතුර හොඳට උණු වෙනකන් තියලා දෙමු කුකුල් මස් ටිකක් තැම්බෙනකන්. මම කුකුල් මස් ටික හරියට විනාඩි 15ක් තඹ ගත්තා. දැන් අපි මේ කුකුල් මස් ටික මේකෙන් ඉවත් කරගමු. මම මස් ටික අයින් කරගත්තා. හරියට විනාඩි 15ක් මේක දැන් තැම්බිලා තියෙනවා. අපි දැන් මේකට ඊට පස්සේ එකතු කරනවා තක්කාලි ටික. ලීක්ස් මම දැන් මේකට එකතු කරනවා අපේ ලුණු කොළ ටික. මම දැන් ලුණු කොළ ටික එකතු කරන්නේ හරියට මේ වතුර රත් වෙන පටන් ගන්න විනාඩි 20කට පස්සේ. ඒ කියන්නේ කුකුළු මස් විනාඩි 15ක් තඹගත්ත ඒක අයින් කරා. අයින් කළා මම එකතු කරා තක්කාලි, ලීසුයි. ඒ එකතු කරලා විනාඩි 5කට පස්සේ තමයි ලුණු කොළ එකතු කරේ. දැන් විනාඩි 20ක් මම මේක ලිපේ තියාගෙන තියෙනවා. දැන් මම මේකට එකම එකතු කරනවා කෝන් ෆ්ලවර් ටික. අපි ඉස්සරලා හදාගත්තු කෝන් ෆ්ලවර් ටිකත් මම මේකට එකතු කරනවා. මම දැන් කෝන් ෆ්ලවර් එකතු කරා. මම ලිපේ ගින්දර දැන් ලෝ හීට් එකට අඩු කරනවා. කෝන් ෆ්ලවර් එකතු කරලා හරියට විනාඩි 2කින් මම එකතු කරනවා සෝයා සෝස් ටික. මේ තියෙන්නේ අපි තඹගත්තු කුකුල් මස්. මේ කුකුල් මස් මම ගෑරොප්පුවකින් මෙන්න මේ විදිහට ඉරාගෙන තියෙන්නේ. දැන් අපි හරියට සොයා සෝස් එකතු කරලා විනාඩි 5කින් මේ ටික එකතු කරමු. මේ ටික එකතු කරලා මේක හොඳට කලවම් කරගමු. දැන් ලිප තියෙන්නේ ලෝ හීට් එකේ. අපි කුකුල් මස් ටික එකතු කරපු ගමන්ම අපි බිත්තර ටිකත් එකතු කරනවා. බිත්තර එකතු කරද්දී මේක හැඳි ගා ගන්න ඕන. කැටි ගහන්න නොදී බිත්තර එකතු කර ගන්න ඕන. මේ වගේ දිගටම බිත්තර එකතු කරපු ගමන් විනාඩි 2ක් 3ක් හැඳි ගා ගන්න ඕන. මම බිත්තර එකතු කරලා දිගටම හැඳි ගෑවා හරියට විනාඩි 5ක්. දැන් මේකට අපි එකතු කරනවා
ඔලිව් ඔයිල් ටික. දැන් අපි ලිප ඕෆ් කරනවා. දැන් සුප් එක හරි. දැන් chicken vegetable සුප් එක ලෑස්ති. අපි දැන් මේකේ ලුණු බලමු. මට ලුණු ගන්න තියෙනවා. ලුණු නැවත එකතු කරන්න ඕනේ නැහැ. ඔකට රස අනුවකට ලුණු එකතු කරගන්න. මම දැන් මේකට දෙහි එකතු කරනවා. දැන් දෙහිත් එකතු කරා. අපි අයිමත් බලමු කොහමද ඔක්කොම ගන්නට තියෙනවා. මේ මගේ chicken vegetable soup එක හරි. ඔකටත් හදලා බලන්න. රස බලන්න. මගේ YouTube channel එක subscribe කරගන්න. like එකකුත් දාන්න. අපි එන්න තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.